පිනද කොහෙ ඇතත් මට කියලා නියන්නේ. අද නොකියම යන්නේ. හොර ගමනක් නේද යන්නේ? ඔව් ඉතින් එකතකට හොර ගමනක් තමයි. මොකද මම යන්නේ? අප්පච්චි හොර ගමනක් නු යන්නේ. හොර ගමන? හොර ගමනක් යනවා නම් අම්මට කියයි. වහපල්ල කටවල් මම යන්නේ සුබ ගමන. අප්පච්චි යන්නේ දුට කටයුත්තක් ගැන බලන්න වෙන්න. අනේ නිකන් බුරු කියන්නේ නැතු ඉන්න අම්මේ. ළමයෝ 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 එන්න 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 ඇතුළට. මේ මගේ ගෙදර රත්නවාස. මේ මගේ නෝනා ලොකු නෝනා. එයාත් ගුරුවරයා. දැන් පෙන්ෂන්. මේ මගේ දුව කල්යාණී. ඩාන්සින් මියුසික් උගන්න. එතකොට මේ කවුද? මැණික් ව්‍යාපාරිකේ. උපවාසයෙන් බේර ගන්න ඇවිල්ලා. අමුතු හිතවල තියාගෙන සිටක් තියනවද? මෙයාට ඇවිල්ලා වාඩි වෙන්න. මට යන්න ඕනේ. මොකද මම මේ ඇවිදින්න කියලා ආපු ගමන්. ගෙටාව නම් වාඩි වෙන්න ඕනේ. නැත්නම් ඒක අපිට පරි ගමන්. වාඩි. හැබැයි ඉතින් මේ පෑන වෙලාවක් ඉඳගෙන ඉන්න නම් බෑ. පස් වෙලාවක ඉන්නම් කතා කර කර ඉන්නම. දැන් ඉතින් මම මේ ගමේමනේ ඉන්නේ. ඒ කියන්නේ මේ ළමයා අවුරුදු ගානක් බේක් ගන්නවද? ඔව්. අනේ අම්මේ මොකද ඇයි අසනීපේ? අසනීපයක් එහෙම නෙමෙයි. ඇත්තම කියනවා නම් පුවන්ස මාමා මගේ නෑදෑයෙක්. ඉතින් මම ටික දවසක් මේ ගමේ නවතිනවා. ඒකනේ අසනීපයක් කියවට ලොකුම අසනීපයක් නෙමෙයි වාතය මාන. කාට දිනේ වාතාවක් නැත්ද? කොහෙද ළමයෝ මේ යන්නේ? මං බය වුණ තරමක්. ඇයි පණ්ඩිතරත්න මේ ලෙඩා මෙහෙක ගනාවේ? උපවාස මහත්තයා ව්‍යාකරණ වරද්දන්න එපා. මෙයා ලෙඩෙක් නෙමෙයි. මං එක් කරගෙන ආවත් නෙමෙයි. ඒක ඇත්ත මාමේ. මමයි ආවේ. එහෙනම් ආව වගේම අපි ආපහු යන්. අපි යනවා නේද? හොඳයි. යා ගින් එන්න යන්න යා යා යා. හෙඩෙක් කියන්නේ බොරුවට. මහා සල්ලිකාරේ දුව දෙල්ලද කොහෙද නවත්තගෙන ඉන්නවා? අප්පච්චි එයා සරෝජනීව බඳින්න කැමතියි කිව්වද? ඒක නම් අහන්න බැරි වුණා. ඒක නේ කියන්නේ. ගියේ ආ ඔය හිටපු ගමන් කමි ඇවිදින්න යන්න එපා. මිනිස්සු දැනගත්තොත් අමනුස්සෙක් බව. ආ ඒ මාව නිකන් අමනුස්සෙක් වගේ පේනවද?
නෑ නෑ එහෙම පේන්නේ නෑ මාමේ මිනිස්සු එක්ක ගැවසෙන්න ඕනේ එතකොට තමයි නිකම් මනුස්ස පාටට ඉන්න පුළුවන් ඔව් ඒක හරි ඒක හරි ඒක නෙවෙයි කෝ මැනික් මුට්ටිය කීනෝ මම හංගලා යාවි මම මැනිකක් විකුණන්නද අපි විකුණමු ඒ කිවි වෙලා මෙයක් දෙනවද නැත්තම් මම රවට්ටන්න පුළුවන් ඔය මැනික්කාරයෝ යකෙක්කුටත් රවට්ටනවා හැබැයිට ඔව් මට හා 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 එහෙනම් මේ අපි දෙන්නම යංකෝ මට දුන් ටිකක් ගන්නත් ඕනේ ඔය කලිසම් කම්බිස සරුම් ගන්න එහෙම මේ මෙව්ව ඇදගෙන ඉන්න බෑනේ මට ගෙනත් දෙනවද කීවට සල්ලි උනනේ කෝ සල්ලි කොහෙන්ද ඉල්ලන්නේ නෑ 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 හරි හරි මේ හරි වාන් රෙදි ටිකක් කරන් දෙන්නම්කෝ මේ මේ කමක් නෑ අපි අපි යා අපි යා හරි කමක් නෑ අපි දෙන්නම යා තරංගනි සරෝජනිව බඳින්න මනමාලයක් ඇවිල්ලා මියා සල්ලි ගහ එයාගේ වැඩේ ඉතින් කමියුනිකේෂන් එකේ ඉඳලා කොල්ලන්ට කතා කරන එකනේ එහෙම කතා කරනකොට මේ මිනිහත් අහුවෙන්න ඇති. මේ මිනිහ නම් හරිම ලස්සනයි. හොඳට සල්ලිත් තියෙනවා. ආ! ඔයාගේ හිත ගිහිල්ලා වගේ මිනිහට. මේ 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 එන්නපා බොරු පද හදන්න. තරංගනි. ඔය ඉන්නේ මිනිහ තමයි. බෑරක් දෙවිද මාමේ? ඔව් අපි මේ සිතාදියට ගිහින් එන්න කියලා. මේ මහත්තයා කවුද වේද මාමේ? ආ මේ මගේ බෙහෙත් ගන්න ආපු අපේ නෑයෙක්. ආ දැන් මෙහෙ නතර වෙන්න ඕන කියලා කියනවා. ඕක අපේ ගමේ හැටියක් නේ. ආවොත් කෙනෙක් යන්නේ නැන්නේ. ඔව් ඔව්. යකෙක් ආවත් ආපහු නම් යන්නේ නැන්නේ. ඈ? අහා. යෑනු ළමයි වම කටකාර වෙන එක හොඳ නෑ. අපේ කාලේ නම් ගෑනු ළමයි කොහොම කතා කරනවා තියා ගෙයින් එළියට බැස්සේ නෑ ළමියෝ. මාමල හිටියේ ගේ සහස්‍රේනේ. මේගොල්ලෝ මේ සහස්‍රේ. අන්න ඒකනේ. ලෙඩෙක් කීවට මාමලන් ලෙඩ්ඩු. ඔයානා ෂෝක්. ඔයානා ෂෝක්. වෙදරාලහමි නම් අද ගමනක් ගිහින් කවුරු කවුරුත් ආවනම් මම බෙහෙත් ලියලා දෙන්න ඊය පාර වෙදාමිනියගෙන් බෙහෙත් තරන් ගිහින් මයි කොන්දේ අමාරු තාම හොඳ නෑ ඔබ බෙහෙත් ටික හරියට ගන්න නැතු ඇති වෙදරාලහමි හිටියට ඇත්තටම වෙදකම් කරන්නේ මමයි ඈ හාමිනේ කවුද ඊ මෙහාට ආවා කියන්නේ කෝ දැන් එයා මොකಾದ කිව්වේ කවුරු මෙහාට ආවා කියලා මුළු ගමම කතා වෙනවා කවුද කෙනෙක් ආවා කියලා බෙහෙත් ගන්න කෙනෙක් ඇවිදින් ඉන්නවා සුරභාවතිය උඹට මට දැ ඇව්වා හරි ලස්සන පෝසත් කෙනෙක් කියන්නේ මොයි අම්මේ අද බාන බේගල් මේ බෙහෙත් එපා නම් පළල යන්න පළල පළල ආවා විතර පුතාල පරිස්සමෙන් ඉන්න එහෙනම් ඕගොල්ලෝ අපි නටනවා බලලා ඒ විදිහටම නටන්න ඕනේ
එබලම මේ මුල්ම ස්ටෙප් එක කියලා දෙමු නේද? එන්න. එන 1 2 3 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 එනකට පුළුවන්නේ? අපි තව ස්ටෙප් එකක් ඉගෙන ගමු. 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 බන් 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 ඇයි එන්නේ? ඇයි පුතා නතර කළේ? ඔන අදට විතරක් මම මේ වාහනේ ගෙදරට ගෙනලා දෙන්නම්. හෙට ඉඳලා වෙන ඩ්‍රයිවර් කෙනෙක් හොයාගන්න වෙයි. හරි හරි. මේ ඔය ළමයා මිනිස්සෙකුත් නෙවෙයි. ඒ වුණාට ඩ්‍රයිවර් වැඩේ හොඳට දන්නවා නේද? උඹ ඩ්‍රයිවර්ලා මිනිස්සුයි තමයි. ඒ කාලේ වාහනේමත් තියෙන්න ඇති නේ? ඔව්. පජරෝ දෙකයි ලොරි බස් ට්‍රැක්ටර් ඌවා තිබුණා. හැබැයි මේ කෝ දැන් ඉතින් ඒවා මරුණට පස්සේ නෑදෑව ටික බෙදාගත්තා. හරි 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 හරි. එතකොට පවුල පවුලා හිටියේ නැද්ද ඒ කාලේ? නෑ. බඳින්න කතා කරලා නේ හිටියේ. ඉතින් දැන් කෝ එයා? එයා අම්මන්නට පස්සේ බඳින්න. එහෙනම් පුතා අපි යමුකෝ. අපි යමු. යම්මයි පුතා යම්. අපි දැක්ක මනමාල. මනමාල? ඔල් මාදද? එහෙනම් කවුද උදේ උපවංශ මාමත් එක්ක ගියේ? අනේ මේ නිකන් ඕපදූ කොහෙන් නැතුව හිටපල්ලා. දැන් මේක අපේ. නගින්න නගින්න. වැරදි කරලා මැගෙන්න නේද? නැතුව අපච්චිට පුළුවන් දෙච්චර සරණිය. ඒක අලුත් දෙයක් නිකක්නේ. ඕ. යකුඩු. ඒක නිකන් හීනියක් වගේ නේ. සමහර විට අර අයියලා ගෙදර ගියද දන්නේ? අර අලුත් දඳුන් එහෙම ඇඳලා හිටියේ? ඕ. උඹෝ බඳින්න ආපු මනමාලේ කියලා දැන්ටපත් ගමයෝ කියනවා. මොන බොරු කතාවක් නේද? සමහර විට හිම පලිලව ගැන අපච්චිට කියලා දන්නේ නැහැ. අම්මා බොරු කියන්නේ නැතුව ඉන්න. මං කිව්වනේ මැණිකක් විකුණනකොට මම යමක් ඉල්ලනවායි කියලා.
ඉතින් දැන් මොනවද ඉල්ලන්නේ? මේ සල්ලි වලින් භාගයක්. මේ ළමයට මොකටද සල්ලි? සල්ලි? ඔව්. සල්ලි? ආ. සල්ලි නැතුව මං කොහොමද මේ ගමේ ජීවත් වෙන්නේ? මොන යකාටද පුළුවන් සල්ලි නැතුව ජීවත් වෙන්න? ඈ? මේ භාගයක් මොනද? ඔව්. මට හුඟක් දේවල් ගන්න තියෙනවානේ. එහෙමනම් එතන ඉතර තව මේනික දෙයක් විකුණනවා. හා අන්න හොඳයි. ඒක හොඳයි. ඔයගේ කොටහ මම බෙන් කරලා තියන්නම්. හා